අයබෝන් කියලා පිළිගන්න හැමදෙනාම. ඉතින් විකුණන්න ගෙන ආපු තවත් බයික් එකක විස්තර තමයි ගෙනාවේ. ඉතින් මේක නම් ඇවිල්ලා Apache 150cc bike එකක්. ඉතින් මේක පළවෙනි අයිතිකරු යටතේ තියෙන බයික් එකක්. ඒ කියන්නේ ෆස්ට් ඕනර් බයික් එකක්. ඉතින් මේ බයික් එක ලියාපදිංචි අවුරුද්ද නම් 2006. ඉතින් විශේෂයෙන්ම සඳහන් කරා මේ බයික් එකේ රනින් කන්ඩිෂන් එක 100%ක්ම තියෙනවා කියලා තමයි අපිට අයිතිකරු කිව්වේ. ඒ වගේම ටයර් දෙකම අලුතින්ම දාලා තියෙනවා කියලා තමයි අපිට අයිතිකරු කිව්වේ. ඉතින් මේ බයික් එක තියෙන නම් ගම්පොළ මිල නම් අපිට කිව්වේ 1,30,000ක් කියලා තමයි කිව්වේ. ඉතින් ගාන සාකච්ඡා කරන්න හැකියාව තියෙනවා කියලා අපිට අයිතිකරු කිව්වා. ඉතින් මං අයිතිකරුගේ හොට්ලයින් නම්බර් එක දාන්නම්. මේ නම්බර් එකට කතා කරලා වැඩි විස්තර ලබා ගන්න හැකියාව තියෙනවා. නම්බර් එක නම් 076 129 22 39 076 129 22 39. ඉතින් මේ නම්බර් එකට කතා කරලා වැඩි විස්තර ලබා ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම විකුණන්න තියෙන වාහන ඔයගොල්ලන්ට Rai Motors YouTube channel එක හරහා නොමිලේ දැන්වීම් පළ කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ ඔයගොල්ලන්ගේ වාහනේ ෆොටෝස් හරි වීඩියෝස් හරි තියෙනවා නම් අපේ WhatsApp අංකයට එවන්න. ඉතින් නම්බර් එක නම් 073 866 320. ඉතින් මීට අමතරව අපිට වාහනේ විස්තර අවශ්‍ය වෙනවා. වාහනේ මයිලේජ් එක, ලියාපදිංචි අවුරුද්ද, වාහනේ මිල, අයිතිකරුවන් ගණන කීයද සහ වාහනේ තිබෙන ප්‍රදේශය. ඉතින් මේ විස්තර ටික අපිට එවුවා නම් ඔයගොල්ලන් නොමිලේ දැන්වීම් පළ කරගන්න හැකියාව තියෙනවා. ඒ වගේම මතක ඇතුව Rai Motors YouTube channel එක subscribe කරලා තියාගන්න. එතකොට අපි ඉස්සරහට වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලන්ට නොටිෆිකේෂන් එකක් එනවා. එහෙනම් නැවත තවත් අලුත් මේ වගේ වීඩියෝ එකක හමු වෙනකන් ඔයගොල්ලන්ට සුබ දවසක්..